ඔන්න අද අපි මේ වීඩියෝ එකෙන් ඔයාලට විශේෂ රෙසිපි එකක් හදන විදිහ කියලා දෙන්නයි මේ යන්නේ. මේ රෙසිපි එක තමයි අරාබියේ ජනප්‍රියම පුඩිමක් වෙන මහලබියා පුඩිම රෙසිපි එක. එන්න අපි දැන් මේ ජනප්‍රිය පුඩිම හදන විදිහ බලමු. අවශ්‍ය ද්‍රව්‍ය: කිරි මිලිලීටර 500ක්, කෝන්ෆ්ලවර් ග්‍රෑම් 100ක්, කජු ග්‍රෑම් 50ක්, මුද්ද රස් පළම් ග්‍රෑම් 50ක්, රෝස් එසෙන්ස් තේ හැඳි භාගයක්, සීනි මේස හැඳි 4ක්. කිරි ටික භාජනයකට දාලා රත් කරගන්න. රත් වූ කිරි වලින් කෝප්ප භාගයක් අරගෙන කෝන්ෆ්ලවර් ටික දිය කරගන්න. දැන් අනික් කිරි ටික දිගටම රත් කරගෙන ඒකට සීනි, රෝස් එසෙන්ස්, කජු සහ මුද්ද රස් පළම් දාලා කලවම් කරගන්න. දැන් කෝන්ෆ්ලවර් දිය කරගත් කිරි ටික මේ කිරි මිශ්‍රණයට දාලා උකු වෙනකල් හැඳි ගන්න. දැන් මේක හොඳට උකු වුණාට පස්සේ බටර් ගාගත් බෝල් එකකට දාලා උඩින් කජු සහ මුද්ද රස් පළම් ටිකක් ඉස ගන්න. ඔයාලා කැමති නම් චොප් කරගත් රටින්දි ටිකක් එකතු කරගන්නත් පුළුවන්. දැන් මේක ශීතකරණයේ පැය 3ක් පමණ තබා ගන්න. ඔන්න එහෙනම් රසම රස මහලබියා පුඩින් එක රෙඩි. ඉතින් ඔයාලත් අද අපි කිව්ව මේ රෙසිපි එක උත්සාහ කරලා බලන්න. මේ වගේ තවත් අලුත් වීඩියෝස් නරඹන්න අදම අපේ channel එක subscribe කරගන්න.